2022 Android ලෝකයේ රජ්ජුරුව වෙලා හිටියේ Samsung සමාගමෙන් රිලීස් කරපු Samsung S22 Ultra කියන ස්මාර්ට්ෆෝන් එක. ඉතින් ඊට පස්සේ Xiaomi සමාගමෙන් තමන්ගේ Xiaomi 12s Ultra කියන ස්මාර්ට්ෆෝන් එක රිලීස් කරා. 2022 දී තියෙන හැම තාක්ෂණයක්ම එකතු කරලා හදපු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක Samsung Apple ලගේ performance විතරක් නෙමෙයි DSLR කැමරා එකක තියෙන කැමරා quality පවා පරදවන්න මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට හැකියාවක් ලැබුණා. මේ ෆෝන් එකේ ලොකුම අප්ඩේට් එක තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා එක. මොකද මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ලෝකේ පළවෙනි 1 inch mobile camera sensor එක. වඩාත් පැහැදිලි වෙන විදිහට කිව්වොත් අර ලොකු කැමරා තියෙන්නේ අනේ කැමරා එකක තියෙන කැමරා sensor එක අපිට ඒ විදිහට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී බලා ගන්න පුළුවන්. එහෙනම් වැඩි කතා නැතුව අපි ඉක්මනටම බලමු Xiaomi ලා නිර්මාණය කරපු තමන්ගේ best ෆෝන් එක මොන වගේද කියලා. බොක්ස් එකේ නම් ගොඩක් ලොකුවට කතා කරන්න දෙයක් නැහැ. මොකද බොක්ස් එකේ ෆෝන් එක, paper works, silicon back cover එක, ෆෝන් එකේ charging cable එක, ඒත් එකම තවමත් flagship smartphone වල charger එකත් බලා ගන්න පුළුවන්. 12s Ultra කියන්නේ Xiaomi ලා හදපු තමන්ගේ හොඳම ඩිසයින් එක තියෙන ස්මාර්ට්ෆෝන් එක. දෙපැත්තෙන් curve වෙච්ච අතට ගොඩක් comfortable. හරියට නිකන් අපේ අතටම කියලා හැදුවා වගේ සුපිරි finish එකක්. ඒත් එක්කම අර කලින් තිබ්බ glossy finish එක වෙනුවට leather matte finish එකක්. soft back එකක් එක්ක fingerprint ඇලෙන සම්භාවිතාවය සම්පූර්ණයෙන්ම වගේ නවත්තලා තියෙනවා. මම නම් කියන්නේ මෙන්න මේ ඩිසයින් එක පරිපූර්ණයි. මොකද ප්‍රීමියම් ඇන්ඩ් ප්‍රැක්ටිකල් කියන තියරි එක පාවිච්චි කරලා සුපිරිම ඩිසයින් එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් නිර්මාණය කරලා තියෙනවා. ඒත් එකම මෙන්න මේ මැට් ෆිනිෂ් එක සහ මෙන්න මේ ලෙදර් ෆීල් එක නිසා ෆෝන් එක ලිස්සලා යන සම්භාවිතාවය ගොඩක්ම අඩු වෙලා තියෙනවා. හරියටම කිව්වොත් අර ප්‍රීමියම් කැමරා වල තියෙන ඩිසයින් එක සහ ඒ ෆීල් එක ඒ විදිහටම දෙන්න Xiaomi ලා ගොඩක් try කරලා තියෙනවා. ෆෝන් එකක කැමරා එකේ quality වැඩි වෙද්දි මෙන්න මේ ෆෝන් එකයි මේ කැමරා එක අතර පොඩි බම්ප් එකක් ඇති වෙනවා. මේක වෙන්නේ මේ කැමරා එකේ quality වැඩි වෙන්න නිසා ලොකු ඉඩ ප්‍රමාණයක් අවශ්‍ය වෙන නිසා. ඉතින් මෙන්න මේ බම්ප් එක නිසා සාමාන්‍යයෙන් ෆෝන් එක ඩෙස්ක් එකක් උඩ හැම තියුවම ෆෝන් එක දෙපැත්තට පැද්දෙන්න බලනවා. ඉතින් මෙන්න මේක නැති කරන්න ස්මාර්ට්ෆෝන් කම්පැනිස් එක විදිය ඩිසයින් අත්හදා බැලුවා. දැන් Android King උන Samsung S22 Ultra එක මේකේ තියෙන්නේ මේ කැමරාස් පහ එක පැත්තකට වෙනම ප්ලේස් කරලා තමයි මේකෙදි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ෆෝන් එක සාමාන්‍යයෙන් ඩෙස්ක් එක උඩ එහෙම තිබ්බම දෙපැත්තෙන් ටච් කරාම ෆෝන් එක දෙපැත්තට වෙනවා. අද අපි කතා කරන 12s Ultra එක. Xiaomi ලාගේ 12s Ultra එකේ මේ කැමරාස් ඔක්කොම එක රවුමක් විදියට හදලා ෆෝන් එකේ හරි මැදින් තමයි ප්ලේස් කරලා තියෙන්නේ. ගානට බැලන්ස් වෙච්ච ඩිසයින් එකක්. ඩෙස්ක් එක උඩ එහෙම තිබ්බම දෙපැත්තට පැද්දෙන්න try කරන්නේ නැහැ. ඉතින් ඩිසයින් එක අතින් නැවතත් Xiaomi ස්මාර්ට්ෆෝන් එක win කරනවා. ඩිසයින් එකේම අනිත් පාර්ට් එක තමයි ෆෝන් එකේ ඩිස්ප්ලේ එක. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එකත් 2022 දැනට තියෙන ලේටස්ට්ම ටෙක්නොලොජි එකට අප්ඩේට් කරලා තියෙනවා. නිකම්ම හිතන්න ඔයා මේ ෆෝන් එක අරගෙන සාමාන්‍යයෙන් දවල් 12ට විතර ගිනි දවාල මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරයි කියලා. ඒත් මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එකෙන් ඔයාට හැම දෙයක්ම ගොඩක් ක්ලියර්ව බලා ගන්න පුළුවන්. ඒත් එක්කම ගොඩක් පොඩි අකුරු උනත් ගොඩක් ෂාර්ප්ව ක්ලියර්ව ඒත් එක්කම පොඩි ඩීටේල්ස් සාමාන්‍යයෙන් පොඩි ෆොටෝ එකක් වෙන්න පුළුවන්. මෙන්න මේ දේවල් පවා ගොඩක් පැහැදිලිව මෙන්න ඩිස්ප්ලේ එකෙන් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම වටේ ෆ්‍රේම් එක බෙසල්ස් උනත් ගොඩක් කුඩා කරලා තියෙනවා. ඒත් එක්කම සෙල්ෆි කැමරා එකට එන පන්ච් හෝල් එක පවා ගොඩක්ම පොඩි කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් වෙබ්සයිට් එකක මොන හරි කියවද්දී FB එකේ උඩහට පල්ලෙහාට එහෙම නැත්නම් අපි ගේම් එකක් ගහද්දි මේ දේවල් ගොඩක් ස්මූත් වෙන්න ගොඩක් හොඳ රිෆ්‍රෙෂ් රේට් එකක් වගේම හොඳ පික්සල් රෙසලූෂන් එකක් දීලා තිනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඩිස්ප්ලේ එකේ ස්පෙસિෆිකේෂන් ගැන කතා කරොත් අපිට මේකෙදි බලා ගන්න පුළුවන් LTPO 2 AMOLED 1 billion colors තියෙන 120Hz refresh rate එකක් තියෙන Dolby Vision HDR10 Plus 1500ක තරම් peak nits අගයක් එක්ක අඟල් 6.73ක 2K ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. 1440 වරක් 3200 කියන පික්සල් රෙසලූෂන් එක 20:9 කියන රේෂියෝ එක 521ක PPI අගයක් එක්ක මෙන්න මේ ඩිස්ප්ලේ එකේ ආරක්ෂාවට දැනට සවිශක්තිය අතින් වැඩිම ග්ලාස් එකක් වන Gorilla Glass Victus කියන ග්ලාස් එකෙන් ආරක්ෂා කරලා තිනවා අපිට බලා ගන්න පුළුවන්. මෙතනදී නම් Samsung ෆෝන් එක වින් කරනවා. මොකද Samsung ලා තමයි ෆෝන් වල ඩිස්ප්ලේ හදන්නේ. ඒත් Samsung ෆෝන් එකට ලකුණු 10ක් දුන්නොත් සාමාන්‍යයෙන් Xiaomi ෆෝන් එකට ලකුණු 9ක් වගේ දෙන්න පුළුවන්.
ෆෝන් එක පාවිච්චි කරත් නම් ඕනම කෙනෙක්ට තේරෙනවා මෙන්න මේ ෆෝන් එක කොයිතරම් ෆාස්ට් වගේම ස්මූත්ද කියලා. Samsung අපේ Android King මෙයාට තිබ්බේ Snapdragon 8 Gen 1 කියන processor එක, chipset එක. එහෙම නැත්නම් අපි කියමු ෆෝන් එකේ මොළය 8 Gen 1. Xiaomi 12s Ultra මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ඊට වඩා තව පියවරක් ඉදිරියෙන් අංක වශයෙන් කිව්වොත් Qualcomm Snapdragon 8 Gen +1 කියන version එක තමයි තියෙන්නේ. කතා දෙකක් නෑ, කෙලින්ම Xiaomi ෆෝන් එක දිනුවා. දැනට Play Store එකේ තියෙන ඕනම app එකක්, ඕනම game එකක්, ඕනම දෙයක් ගොඩක්ම ෆාස්ට් වගේම ස්මූත් මෙන්න මේ ෆෝන් එකේ රන් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට පාවිච්චි කරද්දී ඩිවයිස් එක සාමාන්‍ය හීට් වෙන්න බලනවා. ඒත් මේ ෆෝන් එකේදී අලුත්ම කූලින් ටෙක්නොලොජි එකක් පාවිච්චි කරලා තියෙන නිසා හීට් වෙන එකත් ගොඩක් අඩු කරලා තියෙනවා කියලා ගොඩක් තැන්වල සඳහන් වුණා. ගොඩක් ටෙස්ටිං වල තියෙනවා දැක්කා. හීට් වෙන සම්භාවිතාවයත් මේ කට්ටිය ගොඩක්ම අඩු කරලා තියෙනවා. බෙන්ච්මාර්ක් ස්කෝර් ගත්තා. Apple වලට වඩා අගයන් කිහිපයකින් පිටපස්සෙන් තියෙනවා. ඒත් එක්කම software experience එක. Xiaomi UI එකක් තියෙන ෆෝන් එකක් පාවිච්චි කරපු කෙනෙක් ඒකට ඇබ්බැහි වෙනව නොඅනුමානයි. මොකද මෙන්න මේ MI UI වල තියෙන ඇනිමේෂන් ඒත් එක්කම මේ පහසුව සහ අලංකාරය මේ දේවල් වලට ඕනම කෙනෙක් ඇබ්බැහි වෙනවා. ඒත් එක්කම මෙන්න මේ දීලා තියෙන ස්පෙસિෆිකේෂන් වගේ දේවල් එකතු වෙලා මේ දේවල් බටර් ස්මූත් විදිහට perform කරන නිසා මේ ෆෝන් එක නම් S22 Ultra එකත් එක්ක ගත්තොත් අනිවාර්යෙන්ම අංක 1 කියන තැන ඉන්නවා. කොහොම වුණත් MI UI වල bugs නම් ගොඩක් තියෙනවා. fix කරගෙන යන්නේ ඉතිරියට හරියන්න පුළුවන්. ඉතින් Qualcomm Snapdragon 8 Gen +1 කියන 4 nanometer chipset එක, Adreno 730 කියන GPU එක, octa-core CPU එක, Android 12 එක base වුණ MIUI 13, UFS 3.1 කියන ටෙක්නොලොජි එකෙන් එන 256GB හා 512GB කියන ROM version එක, 8GB වගේම 12GB RAM version උත් අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. මේක ෆෝන් එකක් තමයි. ඒත් මේ ෆෝන් එක විශේෂ වෙන්නේ මේකට දීලා තියෙන කැමරා සෙටප් එක නිසා. ඉතින් මේ ෆෝන් එකේ තමයි ලෝකෙ ලොකුම ස්මාර්ට් ෆෝන් එකකට නිර්මාණය කරපු කැමරා සෙන්සර් එක තියෙන්නේ. මේ කට්ටිය මේක ප්‍රචාරය කරේ 1 inch කියලා. ඇත්තට මේක 1 inch නෙවෙයි, පොඩ්ඩක් අඩුයි. ඒත් එක්කම 1 inch සෙන්සර් එකක් තියෙන පළවෙනි ස්මාර්ට් ෆෝන් එකක් මේක නෙවෙයි. හැබැයි ෆෝන් එකක් වෙනුවෙන් නිර්මාණය කරපු. කලින් ෆෝන් වල තිබ්බේ කැමරා වලට තියෙන 1 inch සෙන්සර් එක. මේකෙදි තියෙන්නේ ෆෝන් එකක් වෙනුවෙන්ම නිර්මාණය කරපු 1 inch සෙන්සර් එකක්. මේකදී Sony IMX 989 කියන පළවෙනියටම ස්මාර්ට්ෆෝන් එකක් සඳහා නිර්මාණය කරපු සෙන්සර් එක බලා ගන්න පුළුවන්. මෙගාපික්සල් 50ක මේන් කැමරා එකෙන් ගත්ත ෆොටෝස් වල මේ 1 inch සෙන්සර් එකෙන් ගත්ත ෆොටෝස් ගොඩක්ම තියුණු ඩීටේල්ස් තියෙන හයි ඩයිනමික් රේන්ජ් එකක් තියෙන. ඒ වගේම ගොඩක් සොෆ්ට් හොඳ ෆෝකස් එකක් තියෙන, හොඳ බෑග්ග්‍රවුන්ඩ් බ්ලර් එකක් තියෙන. ෂටර් ස්පීඩ් එකකුණත් DSLR කැමරා එකකට සමාන වෙන. ගොඩක් ෆාස්ට්, ඇත්තටම ගොඩක් හොඳ ක්වොලිටි එකකින් තියෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන්. ඔටෝ ෆෝකස් පවා ගොඩක්ම ෆාස්ට්. මෙන්න මෙතන ලොකු සෙන්සර් එකෙන් ගොඩක් ආලෝකය උරා ගන්නවා. ඉතින් ඒ නිසා හොඳ ෆොටෝ එකක් කැප්චර් කරන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් අපි හෙලවෙන වස්තුන්ගේ ෆොටෝ ගත්තොත් නිකන් ඔය දුවන පනින ළමයි, එහෙම නැත්නම් හයියෙන් එන වාහනයක් වෙන්න පුළුවන්, සුරතල් සතුන් වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ දේවල් වලදී ෆොටෝ ගනිද්දී ඒ මූවමන්ට් ෆ්‍රීස් කරලා හොඳ ෆෝකස් එකක් එක්ක සහ ගොඩක් හොඳ ඩීටේල්ස් සහ බෑග්ග්‍රවුන්ඩ් බ්ලර් එකක් එක්ක සුපිරි ෆොටෝස් අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකෙන් කැප්චර් කරන්න පුළුවන්. Samsung S22 Ultra එක සංසන්දනය කරද්දී brightness level එකක්, ගොඩක් හොඳ ඩීටේල්ස්, color balance එක, vibrance, HDR මෙන්න මේ හැම දෙයක්ම ගානට balance කරලා තියෙනවා. Samsung iPhone විතරක් නෙමෙයි, DSLR කැමරා එකකට පවා සමාන කරන්න පුළුවන් ගොඩක් හොඳ රිසල්ට් එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා සෙටප් එකෙන් අපිට ලබා ගන්න පුළුවන්. මෙන්න මේ ෆොටෝ එක බලන්න. normal වෙලාවක ගත්ත ෆොටෝ එකක්. මේක බ්ලර් එක පිටිපස්සට යන්න මේක ඩෙප්ත් එකත් එක්කම වැඩි වෙනවා. ඒත් එක්කම ගොඩක් හෙලවෙන ෆොටෝ. මෙන්න මේ වගේ ගොඩක් හෙලවෙන පොඩි වස්තුන්ගේ පවා සුපිරි බෑග්ග්‍රවුන්ඩ් බ්ලර් එකක් එක්ක ගොඩක් හොඳ ෆෝකස් එකක් එක්ක හිතා ගන්නවා බැරි තරමේ හොඳ රිසල්ට් එකක් මෙන්න මේ ෆෝන් එකෙන් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකට තියෙන්නේ Leica සහ Sony කියන බ්‍රෑන්ඩ් දෙක එකතු කරලා හදපු සෙන්සර් එකක්. ඉතින් අපිට මේකෙදී Leica ෆිල්ටර්ස් වගේ දේවල් ගොඩක් බලා ගන්න පුළුවන්. වෙරි වුණත් ඒ වගේමයි දැනට තියෙන හැම ෆෝන් එකක්ම පරද්දන්න පුළුවන් හැකියාව මේකට ලැබිලා තියෙනවා. ඉතින් කැමරා එකේ ස්පෙસિෆිකේෂන් ගැන බැලුවොත් මෙගාපික්සල් 50ක මේන් කැමරා එක 1 inch සෙන්සර් එකක් තියෙන්නේ. f1.9 23mm wide sensor එකක්,
ඒත් එක්කම 48 megapixel f4.1 120mm OIS 5x දක්වා ඔප්ටිකල් zoom කරන්න පුළුවන් සෙන්සර් එක 48 megapixel f2.2 13mm ultra wide sensor එක 32 megapixel f2.5 26mm selfie camera එකකුත් අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ හැම කැමරා එකකින්ම 8K 30fps 4K 60fps 1080p වලින් super slow motion තත්පරයකට ෆොටෝස් 240ක් 240 fps දක්වා වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන්. 720p වලට ගියොත් ඊටත් වඩා වැඩි රේන්ජ් එකකට මේක යනවා. කැමරා එකේ බග්ස් කිහිපයක්ම තියෙනවා. ඉස්සරහදී අප්ඩේට් වලදී මේක අනිවාර්යෙන් මේ කට්ටිය ෆික්ස් කරાવી. ඒත් එක්කම තව බැලුවොත් Harman Kardon certification එකක් තියෙන stereo sound system එකක්, NFC, USB type C 2.0, ඒත් එක්කම under display fingerprint sensor එකක්, IR blaster එකක්, medium power 4860ක lithium polymer battery එකක්, 64 watt fast charging, 10 watt reverse charging වගේ ගොඩාක් දේවල් එකතු වෙච්ච ෆෝන් එකක් විදිහට අපිට මෙන්න මේ Xiaomi 12s Ultra ස්මාර්ට්ෆෝන් එක හඳුන්වන්න පුළුවන්. ලංකාවට આવොත් පාවිච්චි කරන්න පුළුවන් වුණොත් අනිවාර්යයෙන්ම රිවිව් වීඩියෝ එකක් අරන් එන්න බලාපොරොත්තු වෙන්න. අතර මේ වීඩියෝ එකෙන් සමගන්නවා. තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.